Welcome to SL Vlogs and Recipes. අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට ගොඩාක් ලේසිම ක්‍රමයකට කොහොමද පරාට හදන්නේ කියලා තමයි මේ වීඩියෝ එකෙන් අරගෙන ආවේ. ඕන කෙනෙකුට මේ වීඩියෝ එක බැලුවොත් පරාට එකක් ගොඩාක් ලේසියෙන් හදාගන්න පුළුවන්. එහෙනම් එන්න මේක හදන්නේ කොහොමද කියලා බලමු. මුලින්ම භාජනයකට පාන් පිටි කෝප දෙකක් එකතු කරගන්න. ඊළඟට ලුණු තේ හැඳි එකක්, සීනි මේස හැඳි එකක්, එළවලු තෙල් මේස හැඳි දෙකකුත් එකතු කරලා හොඳට කලවම් කරගන්න. ඊළඟට වතුර ටික ටික එකතු කරලා හොඳට පිටිගුලිය අනා ගන්න. පිටිගුලිය හොඳට අනාගත්තට පස්සේ විනාඩි 5ක් හොඳට නීට් කරගන්න. පිටිගුලිය හොඳට සොෆ්ට් එකට අනාගත්තට පස්සේ ඒකෙන් බෝල කඩා ගන්න. වීඩියෝ එකේ පේන විදිහට එක සමාන පිටි බෝල හදාගන්න. ඊළඟට එක එක පිටිගුලි අරගෙන ලස්සනට රවුමට හදාගන්න. දැන් මම පිටි බෝල ටික නීට් එකට හදාගෙන ඉවරයි. ඊළඟට ඊට උඩින් තෙල් මේස හැඳි දෙකක් පිටි බෝලවල වැදෙන විදිහට එකතු කරගන්න. ඊළඟට ලන්ච් ෂීට් එකකින් වහලා පැය 4ක් තියන්න. අද මම හදාගන්න යන්නේ පරාටා එග් රෝල් එකක්. එග් ෆිලිං එක හදාගන්නයි දැන් මම ලෑස්ති වෙන්නේ. ඒකට භාජනයක් ලිපේ තියලා ඒකට තෙල් ටිකක් එකතු කරලා තෙල් ටික රත් වෙනකොට කුරුඳු පොතු කෑල්ලක් එන්සල් දෙකක් එකතු කරලා ඊළඟට චූටියට කපාගත්තු සුදු ලුණු එකතු කරලා හොඳට කලවම් කරගන්න. ඊළඟට කරපිංචත් එකතු කරලා හොඳට කලවම් කරගන්න. ඊළඟට කපාගත්තු තක්කාලි ලූණු එකතු කරලා හොඳට කලවම් කරගන්න. තෙල් ටිකක් මදි කියලා හිතෙනම තව තෙල් ටිකක් එකතු කරගන්න. එකතු කරලා හොඳට කලවම් කරගන්න. ඊළඟට මිරිස් කුඩු 3-5 කුඩු ටිකක්, කෑලි මිරිස් ටිකක්, කහ කුඩු එකතු කරලා හොඳට කලවම් කරගන්න. ඊළඟට රස අනුව ලුණුත් එකතු කරලා හොඳට කලවම් කරගන්න. ඊළඟට බිත්තරයක් කඩලා මැදින් එකතු කරගන්න. බිත්තරය හොඳින් තැම්බෙනකන් හොඳට කලවම් කරගන්න. දැන් මම එග් ෆිලිං එක හදාගෙන ඉවරයි. හදාගත්තු ෆිලිං එක මම ප්ලේට් එකකට මාරු කරගන්නවා. මේ තියෙන්නේ අපි හදාගත්තු එග් ෆිලිං එක. පිටි බෝල ටික අනලා තියලා පැය 4කට පස්සේ ලන්ච් ෂීට් එක අයින් කරලා පරාට ටික හදන්න ලෑස්ති වෙමු. ඒකට වර්ක්ටොප් එක උඩට තෙල් ටිකක් දාලා පිටි බෝල එකින් එක අරගෙන මේ වීඩියෝ එකේ පේන විදිහට හොඳට දිග අරගන්න. හොඳට තෙල් වල පෙඟිලා තියෙන නිසා ලස්සනට මේ විදිහට දිග අරගන්න පුළුවන්. පුළුවන් තරම් හොඳට දිග අරගන්න. ඊළඟට වීඩියෝ එකේ පේන විදිහට දෙපැත්තම මේ විදිහට එකතු කරලා උඩට උස්සලා මේ විදිහට ලස්සනට රවුමට හදාගන්න. මම හිතනවා ඔයාලට පැහැදිලි ඇති කියලා මේ වීඩියෝ එකෙන්. මේ විදිහටම ඔක්කොම ටික හදාගන්න. දැන් මම ඔක්කොම ටික මේ විදිහට හදාගෙන ඉවරයි. ඊළඟට ඒකින් එකින් එක අරගෙන මේ විදිහට හොඳට අතින් තද කරලා පැතිලි කරගන්න. රවුමට ලස්සනට පරාට එකේ ෂේප් එක හදාගන්න. ඊළඟට රොටි තැටියක් ලිපේ තියලා හොඳට රත් වුණාට පස්සේ ඒකට තෙල් ටිකක් එකතු කරලා අපි හදාගත්තු පරාට එකින් එක දාලා දෙපැත්තම දුඹුරු පාටට වෙනකම් හොඳට පුච්ච ගන්න. මෙන්න මේ විදිහට ඔක්කොම පරාට ටික හදාගන්න. දැන් මම පරාට ටික හදාගෙන ඉවරයි. දැන් මම ලෑස්ති වෙන්නේ මැදට ෆිලිං එක තියලා රෝල් කරලා හදාගන්න. පරාට එකක් අරගෙන ඒකට මැදින් මේ විදිහට කරිය තියලා වීඩියෝ එකේ පේන විදිහට ලස්සනට රෝල් කරලා හදාගන්න. අපි රෝල් කරපු පරාට එක දිග ඇරෙන්නේ නැතුව තියෙන්න ටූත් පික් එකකින් මේ විදිහට ඇනලා හදාගන්න. ඒ විදිහටම මම ඔක්කොම ටික හදාගත්තා.
ඉස්කෝලේ යන ළමයින්ට ලන්ච් බොක්ස් එකේ දාගෙන යන්නත් මේ රෙසිපි එක ඔයාලට try කරලා බලන්න පුළුවන්. මම එකක් අරගෙන කපලා පෙන්නන්නම් ඇතුලේ කොහොමද තියෙන්නේ කියලා. ඔයාලා මේ රෙසිපි එකත් එහෙනම් අනිවාර්යයෙන්ම try කරලා බලන්න. මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් මේ දැන්ම subscribe කරන්න. ඒ වගේම comment කරන්නත් like කරන්නත් අමතක කරන්න එපා. Thanks for watching.